සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් මං ආවා හිතට සැනසුම අරගෙන. නැවතිලා හිතද්දි අපිට දැනෙන්නේ හුඟක් හොඳ අය මේ ලෝකෙන් ඉක්මනින්ම සමුගන්නවා කියලා. ඔයා දන්නවද ඒ ඇයි කියලා? මල් යායකින් මුලින්ම නෙලා ගන්නේ ලස්සනම මල් හන්දා. ඉතින් ඔයාගේ ආදරණීය අම්මා තාත්තා, ඔයාගේ එකම සහෝදරයා, ඒ වගේම ඔයාගේ පෙම්වතා පෙම්වතිය, එහෙමත් නැත්නම් ඔයාගේ පුංචි දරු පැටියා ඉක්මනින්ම මේ ලෝකෙන් සදහටම සමුගත්තා කියලා ජීවිතේ පුරාම දුක් වෙවී ඉන්න එපා. මොකද ඒගොල්ලෝ හුඟක් හොඳ අය හන්ද තමයි ඉක්මනින්ම අරන් ගිහින් තියෙන්නේ. ඒ නිසා අපි ඒගොල්ලන්ට හොඳ ආත්මයක් ප්‍රාර්ථනා කරලා ඉස්සරහට ගලාගෙන යන මේ ජීවිතේ සතුටින් ඉන්න උත්සාහ කරමු. ඉතින් හැමෝටම සතුට ලැබෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් මං ගිහින් එන්නම්. මං මංජු..